අයිබෝවන් ඩයිමන්ඩ් ප්ලාන්ට්ස් එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්නේ විශේෂිත වූ මාතෘකාවක් සම්බන්ධව. ඉතින් ඔබ දන්නවා මේ දිනවල අපි ශ්‍රී ලංකාවේ ජීවත් වෙන අයට වැඩි උෂ්ණත්වයක් දැනෙනවා. සූර්යාලෝකය වැඩි, වර්ෂාව අඩුයි. ඉතින් ටිකක් අපහසු කාලයක් තමයි ගෙවිගෙන යන්නේ. ඉතින් මේ කාලේ ඔයාලගේ තියෙන ගෙවත්තේ තියෙන පැල වර්ග, මල් පැල වෙන්න පුළුවන්, පළතුරු වෙන්න පුළුවන්, එළවලු වෙන්න පුළුවන්, ඊළඟට ඉන්ඩෝ ප්ලාන්ට්ස් වෙන්න පුළුවන්. මේ පැල වර්ග මේ උෂ්ණත්වයෙන් අධික සූර්යාලෝකයෙන් අපි බේරගන්නේ කොහොමද කියන එක සම්බන්ධව තමයි අද කතා කරන්නේ. ඉතින් අපේ ගෙවත්තේ එදිනෙදා අහක දාන දේවල්, ඒ කියන්නේ අපිට වියදමක් නැතිව මුදලක් වියදම් නොකර අපේ ගෙවත්තේ හොයාගන්න පුළුවන්, පහසෙන් හොයාගන්න පුළුවන් දේවල් භාවිතා කරලා අපි පැල ආරක්ෂා කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධව තමයි අද කතා කරන්නේ. ඉතින් අපි මේ උෂ්ණත්වය වැඩි වෙලා සූර්යාලෝකය වැඩි වීමත් සමග නිතර අපිට ජලය දාන්න සිද්ධ වෙනවා. සමහර විට ඔයාලගේ කාර්ය බහුලත්වයත් එක්ක මේක කරන්න බැරි වෙලා පැල විනාශ වෙනවා වෙන්න පුළුවන්. ඉතින් මේ තත්ත්ව වලින් ඔයාලගේ පැල ආරක්ෂා කරගන්න අපි කොහොමද කටයුතු කරන්න කියන එක සම්බන්ධව තමයි කතා කරන්නේ. ඉතින් මේ තත්ත්ව හමුවේ අපිට පැල ආරක්ෂා කරන්න පුළුවන් හොඳම දෙයක් තමයි mulching කියලා කියන්නේ. mulching කියන්නේ වසුන් යෙදීම. ඉතින් මේ වසුනක් භාවිතා කරලා අපිට පුළුවන් මේ ශාකවලට අපි පසට දාන වතුර ටික වාෂ්පීකරණයෙන් ඉවත් වෙන එක ගොඩාක් දුරට අඩු කරගන්න. ඉතින් එහෙම කරලා අපි ජලය යොදන කාලාන්තරය වැඩි කරගන්න පුළුවන්. කියන්නේ දිනපතා ජලය යොදනවා නම් දවස් 2-3කට පාරක් ජලය යොදන විදිහට අපි පස්සේ ජලය ටික ආරක්ෂා කරගන්න මේ වසුන් යෙදීමෙන් සිද්ධ කරගන්න පුළුවන්. ඉතින් අපි අද කතා කරන්නේ මේ වසුන් විදිහට භාවිතා කරන්න පුළුවන්, පහසුවෙන් හොයාගන්න පුළුවන් දේවල් මොනවාද කියන එක සම්බන්ධව. ඉතින් අපි එහෙනම් වීඩියෝ එකට යමු. හොඳයි. ඉතින් වසුනක් විදිහට ඔයාලගේ ගෙවත්තෙන් ඕනම කෙනෙක්ට හොයාගන්න පුළුවන් දෙයක් තමයි මේ වියලි ශාක පත්‍ර. ඉතින් උදේට අතු ගාලා අයින් වෙන ශාක පත්‍ර ටික ඔයාලට මේ වැඩේට තියාගන්න පුළුවන්. ඉතින් මේ වියලි ශාක පත්‍ර ටික අපිට පුළුවන් පහසුවෙන්ම මේ විදිහට ඔයාලගේ ශාකවලට එකතු කරන්න. ඉතින් ශේෂ්ත්‍රයේ ඉඳලා තියෙන ශාකවලට වුණත් මේ විදිහට අපිට මේ ශාක පත්‍ර එකතු කරගන්න පුළුවන්. ඇත්තට මේ ශාක පත්‍ර එකතු කරන එකේ ඇත්තටම මේ ජලය ආරක්ෂා වෙනවට අමතරව ඇත්තටම අපේ පස්සේ අපිට හිතකර ශුද්‍ර ජීවීන් වර්ධනයටත් මේක හේතු වෙනවා. ඉතින් යාළුවට හොඳ පරිසරයක් හම්බ වෙනවා. ඊළඟට මේක හිමින් ජීර්ණය වෙලා හිමින් මේවා කොම්පෝස්ට් බවටත් පත් වෙනවා. කාබනික ද්‍රව්‍ය බවටත් පත් වෙනවා. ඉතින් ඒකත් අපිට වාසියක්. ඉතින් මේ විදිහට අපිට වියලි ශාක පත්‍ර එකතු කරගන්න පුළුවන් ශාකවලට වසුනක් විදිහට. හොඳයි. ඉතින් ඊළඟට මම කතා කරන්නේ අපිට වසුනක් විදිහට පහසුවෙන්ම භාවිතා කරන්න පුළුවන් මේ කොහොඹත්. ඉතින් කොහොඹත් ඔයාලට පහසුවෙන් හොයාගන්නත් පුළුවන්. ඉතින් මේ කොහොඹත් තට්ටුවක් අපිට වසුනක් විදිහට කලින් වගේම මේ වගේ පැලවලට එකතු කරන්න පුළුවන්. ඇත්තටම අපි මේක වියලි කාලෙදි තමයි සිද්ධ කරන්න ඕනේ. වර්ෂා අධික කාලවලදී නම් ඊතරම් සුදුසු නැහැ. මොකද දිලීර ආසාදනයෙන් වැඩි වෙන්න සමහර විට පුළුවන්. මොකද තෙතමනය වැඩිපුර රැඳෙන හින්දා. නමුත් වියලි කාලවලදී නම් වඩාත්ම සුදුසුයි මේ ක්‍රමය ඔයාලා අනුගමනය කරනවා නම් අපේ ශාක ටික බේරගන්න. මේ විදිහට අපිට කොහොඹත් තට්ටුවක් එකතු කරන්න පුළුවන්. ඉතින් කොහොඹත් වගේම ශ්‍රී ලංකාවේ පහසුවෙන් හොයාගන්න පුළුවන් දෙයක් තමයි මෙන්න මේ පොල්ලෙලි කැබලි. ඉතින් මේ කුඩා ශාක වලට අපිට පුළුවන් මේ වගේ පොඩි පොල්ලෙලි කැබලි භාවිතා කරන්න. ඉතින් මේ වැතරම මේ කුඩා ශාක වලට වගේම ශ්‍රේෂ්ඨයේ හිටපු ශාක වලටත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලා දැකලා ඇති පොල් වගේ විශාල ශාක වලටත් පොල්ලෙලි භාවිතා කරනවා. පොල්ලෙලි අතුරනවා මේ ශාකය වටේට. ඉතින් මේකත් අර විශාල ශාක වලට පවා භාවිතා කරන දෙයක් තමයි වසුනක් විදිහට. ඉතින් මේ පොල්ලෙලි කැබලිත් අපිට මේ ආකාරයට ශාකවල මතු පිට පස ආවරණය කරන්න අඟල් කිහිපයක් උසට මේ විදිහට එකතු කරන්න පුළුවන්.
ඉතින් ඊළඟට ඔයාලගේ ඇත්තටම සාමාන්‍ය ඍජු සූර්යාලෝකයේ නොවැටෙන ස්ථානයක කියන්නේ වැරෙන්ඩහයක වගේ ඊට පස්සේ ඉන්ඩෝ ප්ලාන්ට් එකක වගේ අර උෂ්ණත්වය අඩු කරගන්න අපිට යොදන්න පුළුවන් දෙයක් තමයි මෙන්න මේ පුංචි ගල් කැබලි. ඉතින් මේවා ඇත්තටම අර ගොඩක් ඍජු සූර්යාලෝකයක් වැටෙන ස්ථානයකට සුදුසු නැහැ. මොකද රත් වෙන්න පුළුවන් ශාකය. ඉතින් එහෙම නොවන අර මම කියපු ස්ථානවල කියන්නේ ඍජු සූර්යාලෝකයේ නොවැටෙන නමුත් අර උෂ්ණත්වය අපිට පාලනය කරගන්න අවශ්‍යයි නම් උෂ්ණත්වය වැඩි කාලවලදී අපේ ජලය වාෂ්ප වෙන කඩු කරගන්න අවශ්‍යයි නම් අපිට පුළුවන් මේ වගේ පුංචි ගල් කැබලි භාවිතා කරන්න. ඉතින් ඒකත් අපිට මේ ආකාරයට ඔයාලා මේක නම් ඉන්ඩෝ ප්ලාන්ට්ස් වලට සාමාන්‍යයෙන් කරන දෙයක් නිසා ඔයගොල්ලෝ දන්නවා. මේ විදිහට වසුනක් විදිහට මේ ගල් කැබලිත් අපිට එකතු කරන්න පුළුවන් ශාකයේ පස් මාධ්‍යයේ උඩට. ඉතින් ඊට අමතරව අපිට පුළුවන් මෙන්න මේ වගේ පුංචි ලී කැබලි. ඉතින් මෙන්න මේ වගේවත් අපිට භාවිතා කරන්න පුළුවන් මල්ච් එකක් විදිහට. ඇත්තට මේ වගේ අර ලී කැබලි භාවිතා කරද්දී අපි විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මේ වගේ මේ කාබන් ප්‍රතිශතය වැඩි. ඉතින් ඒ නිසා මේක ටිකක් ශාකයට බලපාන්න පුළුවන්. අර කාබන් නයිට්‍රජන් අනුපාතයට මේක බලපාන්න පුළුවන් නිසා අපි මේ වගේ ලී කැබලි භාවිතා කරද්දී ශාකයකට ශාකයේ මුලින්ම පසට අපි කාබනික ද්‍රව්‍යයක් කියන්නේ කොම්පෝස්ට් වගේ එකක් මේ විදිහට ශාකයට දාලා ඉන්න ඕනි මුලින්ම. එතකොට අපේ අර ගැටලුව මගාරව ගන්න පුළුවන් ඇත්තටම. ඉතින් මේ විදිහට කොම්පෝස්ට් ලේ එකක් දාලා ඉන් පස්සේ වලට පුළුවන් මේ වගේ පොඩි ලී කැබලි තට්ටුවක් ශාකයට මේ විදිහට එකතු කරගන්න. ඉතින් මේ වැත්තටම පරිසර හිතකාමී දේවල් ඔයාලට හොයාගන්න අපහසුතාවයකුත් නැහැ. පහසු පරිදි ඉතින් ඔයාලගේ ප්‍රදේශයේ බහුල දේවල් මේ අතරින් තෝරගෙන ඉතින් ඔයාලගේ ශාකවල ඉතින් උෂ්ණත්වයට ඇතිවන ආතතිය අවම කරගන්න පුළුවන්. හොඳයි. ඉතින් ඊළඟට ඔයාලට නිවසේ පහසුවෙන් හොයාගන්න පුළුවන් දෙයක් නේ පත්තර. ඉතින් මේ වගේ පත්තර පිටු කිහිපයක් එකතු කරලා අපිට මෙන්න මේ වගේ මැදින් සිදුරක් හදාගෙන මේ විදිහට රවුමක් කපාගෙන ඒ කියන්නේ ඔයාලගේ පෝච්චියේ ප්‍රමාණයට මේ විදිහට රවුමක් කපාගෙන මෙන්න මේ ආකාරයට ශාකය වසුන් කරගන්න යොදා ගන්න පුළුවන්. හරිම පහසුයි. ඉතින් කිසිම මුදලක් වැය වෙන්නේ අපිට මේ වගේ දේවල් වලට. ඉතින් ඊට අමතරව පත්තර වලට අමතරව මේ වගේ කාඩ්බෝඩ් කැබලිත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් කාඩ්බෝඩ් එකක් ඒ ආකාරයටම ඔයාලට ශාකයේ පසමතු පිටින් එකතු කරන්න පුළුවන්. ඉතින් කාඩ්බෝඩ් වගේම තමයි මේ වගේ ගෝනි කැබලි. ඉතින් මේවත් අර වගේම කාඩ්බෝඩ් වගේම රවුන්ඩ් කපලා ඒ වගේම අපේ ශාක වලට මේ විදිහට වසුන් කරගන්න පුළුවන්. මේකත් ඉතින් දි รา පත් වෙන දෙයක් නිසා පරිසරයට හානියක් වෙන්නේ නැහැ. ඔයාලගේ ගෙවත් අපිරිසිදු වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට අපිට ගෝනි කැබලිත් භාවිතා කරන්න පුළුවන් වසුනක් ආකාරයට. ඉතින් ඊට අමතරව ඔයාලගේ මිදුල තනකොළ වවපු මිදුලක් නම් ඔයාලා කාලෙන් කාලෙට මේ තනකොළ කපනවා. ඉතින් මේ තනකොළ කපලා එකතු වෙන අවශේෂ ටික අපිට වේලලා, ඒ කියන්නේ සාමාන්‍යයෙන් අර කොළ පාට ගතිය නැති වුණාට පස්සේ දවසක් විතර අවුවේ දාලා වේලුණාට පස්සේ ඉතින් මේ තනකොළ අවශේෂත් තනකොළ කපලා ඉතිරි වෙන අවශේෂ ටිකත් අපිට මල්ච් එකක් විදිහට මේ විදිහට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ශාකයේ ජලය සංරක්ෂණය කරගන්න. මීටත් අමතරව ඔයාලට පුළුවන් නම් 10 හොයාගන්න. ඉතින් 10ත් හොඳ මල්ච් එකක් ඇත්තටම. ස්වභාවික අමුද්‍රව්‍යයක්. ඉතින් මේකත් පරිසරයට හිතකාමී. ඉතින් පහසුවෙන් අපිට 10ත් මේ ආකාරයටම මල්ච් එකක් විදිහට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් මට පහසුවෙන් හොයාගන්න බැරි නිසා මම ඔයාලට මේක පෙන්වන්න විදිහක් නැහැ. නමුත් ඔයාලට ඔයාලගේ ප්‍රදේශයේ බහුල දේවල් නම් මේවා ඕනම එකක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඔයාලගේ පසේ ජලය සංරක්ෂණය කරගන්න. ඉතින් ඊටත් අමතරව අපි භාවිතා කරන්නේ කොහොබත් ඊළඟට පොල් එලි කැබලි. ඉතින් මීටත් අමතරව පොල් ශාකයෙන්ම අපිට ගන්න පුළුවන් පොල් කෙඳි. ඉතින් මේ පොල් කෙඳිත් අපිට පුළුවන් මල්ච් එකක් විදිහට භාවිතා කරන්න. ඉතින් ඔබේ ප්‍රදේශයේ බහුලයි නම් පොල් කෙඳි ඔන්න ඔයාලට පොල් කෙඳිත් භාවිතා කරන්න පුළුවන් මේ ආකාරයටම. ඉතින් ඊළඟට පිදුරු. ඉතින් පිදුරු කියන්නේ වසුනක් විදිහට භාවිතා කරන්න පුළුවන් හොඳම අමුද්‍රව්‍යයක්. ඉතින් පිදුරුත් ඔයාලට හොයාගන්න පුළුවන් නම් මේ වගේ මල් පෝච්චි වලට විතරක් නෙවෙයි ශේෂ්ත්‍රයටත් පහසුවෙන්ම භාවිතා කරන්න පුළුවන්.
ඉතින් සුලභව භාවිතා කරන මල්ච් එකක් එහෙම නැත්නම් වසුනක් විදිහට කතා කරන්න පුළුවන්. ඉතින් මීටත් අමතරව ඔයාලා පිටරටක ජීවත් වෙන කෙනෙක් නම් මේ දේවල් හොයාගන්න අමාරු නම් පිටරටවල ගොඩාක් වෙලාවට භාවිතා කරනවා මොස් වර්ග. පීට් මොස්, ස්පැග්නම් මොස්. ඉතින් මෙන්න මේ වගේ දේවල් සුලභව ගොඩක් රටවල් වල තියෙනවා. ඉතින් ඇත්තටම ලංකාවේ වෙළඳපොලේ නම් මම මොස් වර්ග මේ විදිහට විකුණනවා ඇත්තටම දැකලා නැහැ. ඉතින් ඔබ පිටරටක ජීවත් වෙන කෙනෙක් නම් පහසුවෙන් ඔයාලට මේ මොස් වර්ග භාවිතා කරන්න පුළුවන්. මේවත් හොඳ මල්ච් එකක් විදිහට භාවිතා කරනවා. හොඳයි. ඉතින් මේ ආකාරයට අපි වසුන් භාවිත කරන එකේ ජල සංරක්ෂණයට අමතරව තවත් අපිට අත් වෙන වාසියක් තමයි වල් පැල මර්ධනය වීම. ඉතින් අපිට වල් පැල ඉවත් කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද වල් පැල ඇතිවීම අවම වෙනවා මේ විදිහට වසුනක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඒකත් ඔබට වාසියක් වෙයි. ඉතින් ඊට අමතරව අපි මේ ගොඩක් භාවිතා කරේ පරිසර හිතකාමී දේවල්. ඉතින් ඒ නිසා පස්සේ අර තියෙන භෞතික ගුණාංග, රසායනික ගුණාංග, ජෛවීය ගුණාංග සංවර්ධනය කරගෙන හොඳ සරු පසක්, ඒ කියන්නේ ලෙඩ අඩු, ශාකයට හිතකර හොඳ පාංශු පරිසරයක් ඇති කරගන්නත් පුළුවන් අපිට මේ විදිහට වසුන් භාවිතා කිරීමෙන්. ඉතින් අද වීඩියෝ එක නරඹලා ඔයාලා හොඳ අවබෝධයක් ගත්ත කියලා හිතනවා මම මේ වසුන් භාවිතය සම්බන්ධව. ඉතින් අර මේ කාලේ තියෙන අධික උෂ්ණත්වය, අධික සූර්යාලෝකයෙන් ඔයාලගේ පැල ටික ආරක්ෂා කරගන්න මේ වගේ ක්‍රමවේද භාවිතා කරයි කියලා මම හිතනවා. ඉතින් ඔබ තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් Diamond Plants කියන මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න. ඔබට ගැටලු ඇත්නම් comment එකක් දාන්න. ඉතින් ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් එහෙමනම් නැවතත් මෙවැනිම වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.